Hi guys, කොහොමද ඔයාලට? ඉතින් ඔන්න මම අදත් අලුත් lesson එකක් අරගෙන ආවා. O level ලියන ඔයාලා වෙනුවෙන්ම මේ නිර්මාණය කරලා තියෙන lesson series එකේ lesson 8 තමයි මම අද ගෙනාවේ. ඉතින් මීට කලින් lessons 7ක් upload වෙලා තියෙනවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද අපි හරි විදියට informal letter එකක් English වලින් ලියන්නේ කියලා. මීට කලින් lesson එක විදියට මම formal letter එකක් ලියන විදිහ දාලා තියෙනවා. ඒ වගේම තවත් lessons ගොඩක් O level ලියන ඔයාලා වෙනුවෙන්ම මම මේ series එකේ upload කරලා තියෙනවා. ඉතින් මේ හැම වීඩියෝ එකක්ම ඔයාලට පුළුවන් නම් බලන්න. ඒකට හේතුව තමයි මේ හැම දෙයක්ම මම මේ lessons 10න් කතා කරන්න හැම දෙයක්ම ඔයාලට O level English වලට අනිවාර්යෙන්ම අත්‍යවශ්‍යම වන දේවල් ගැන තමයි කතා කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලා මගේ videos බලනවා වගේම ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ videos share කරන්න අමතක කරන්න එපා. හරි. අපි වැඩි කතා කරන්නේ නැතුව අපි බලමු කොහොමද අපි හරි විදියට informal letter එකක් O level exam එකේදී ලියන්නේ කියලා. මුලින්ම අපි බලමු informal letter එකක් මොන වගේ අවස්ථාවන් වලදීද අපිට ලියන්න වෙන්නේ කියලා. An informal letter is usually written to a family member or a friend or a close acquaintance. හරි. දැන් මේ informal letter එකක් අපි ගොඩක් වෙලාවට ලියන්නේ එක්ක family member කෙනෙක්ට. එහෙමත් නැත්නම් අපේ යාළුවෙක්ට. එහෙමත් නැත්නම් acquaintance කියලා කියන්නේ අපේ ළඟම මිතුරෙක්ට. එහෙමත් නැත්නම් ළඟම කවුරු හරි අපි අඳුරන කෙනෙක්ට තමයි අපි informal letter එකක් ලියන්නේ. ඒ අදාළ පුද්ගලයා අපිට කිට්ටුයි නම් අපි සමීපව ආශ්‍රය කරන කෙනෙක් නම් ඒක business situation එකක් formal context එකක් නෙමෙයි නම් අපිට මේ informal letters ලියන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. The language used in an informal letter is very casual and personal. ඒ කියන්නේ මේ අපි informal letter එකක් ලියද්දී භාවිතා කරන භාෂාව language එක හරිම personal. ඒ කියන්නේ අපිට ඕන දෙයක් දැන් යාළුවෙක් එක්ක කතා කරන්න පුළුවන්. ඒ නිසා අපේ personal දේවල් උනත් share කරගෙන ඒ වගේම casually කියලා කියන්නේ හරි relaxව හරි naturally අපිට polite වෙන්න ඕනේ නැහැ. හරිම natural විදියට ස්වභාවිකව අපිට conversation එකක් ගෙනියන්න පුළුවන් අපේ සමීප අයත් එක්ක. එහෙනම් ඒ අපි භාවිතා කරන භාෂාවත් informal letter එකකදී හරිම personal හරිම casual හරිම natural කියලා අපිට කියන්න පුළුවන්. So what are the rules that you have to follow when you are writing an informal letter? Informal letter එකක් ලියනකොට මොනවද අපිට තියෙන rules? දැන් මම කලින් formal letter එකක් ලියද්දි rules ටිකක් කිව්වා. ඒ rules වලට හාත්පසින්ම වෙනස් rules තමයි මේ informal letter එකක් ලියනකොට ඔයාලට මේ සැලකිලිමත් වෙන්න තියෙන්නේ. අපිට informal letter එකක් ලියනකොට abbreviations use කරන්න පුළුවන්. දැන් example එකක් විදියට oh my god කියලා අර දිගට ලියන්නේ නැතුව OMG oh my god කියන එක වෙනකොට OMG කියලා ලියන්න පුළුවන්. ඒ වගේම exclamation marks use කරන්න පුළුවන්. Be careful පරිස්සම් වෙන්න කියලා exclamation mark. අන්න ඒ වගේ exclamation marks use කරන්න පුළුවන්. ඒ වගේම contractions use කරන්න පුළුවන්. I'm, she's, there. ඒ වගේම we are, you are. ඔන්න ඔය විදිහට contractions use කරන්න පුළුවන්. අර කෙටි කරන්න පුළුවන් be verb එකත් එක්ක pronoun එක. හරි contractions use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට phrasal verbs, idioms use කරන්න පුළුවන්. give up, come on මෙන්න මේ වගේ phrasal verbs, ඒ වගේම idioms, ඒ වගේම idioms. දැන් මම අර කලින් lesson එකේදීත් කිව්වා දැන් I'm in all ears කිව්වොත් I'm listening කියන එකට සමානයිනේ. හැබැයි I'm in all ears කියන එක idiom එකක්. අපිට දෙන්න ඕන අදහස ප්‍රකාශ කරන නිකන් අර ඉඟි වැකි කියලා වල කියන්නේ. එහෙනම් idioms use කරන්නත් පුළුවන්, phrasal verbs use කරන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. And also we can use the active voice. අපිට active voice use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. passive voice use කරන්න ඕන කියලා හැම එකක් නැහැ. අපිට active voice වලින් ලියන්න පුළුවන්. ඒ වගේම තමයි imperatives can also be used. Imperatives කියලා කියන්නේ verb එකකින් යම් කිසි වාක්‍යයක් පටන් ගන්න අවස්ථා තියෙනවනේ. comment me. මට comment කරන්න. comment me. verb එකකින් එතන පටන්ගෙන තියෙන්නේ නේද? read the book. පොත කියවන්න. read the book. අර එතනත් verb එකකින් පටන්ගෙන තියෙන්නේ. දැන් මේ වගේ imperatives වලදී නිකන් අර order එකක් දෙනවා, command කරනවා, අනකිරිල්ලක් වගේ එකක් තියෙනවනේ. හරි? එහෙම අනකිරිල්ලක් වගේ එකක් තිබ්බා වුණත් අපිට informal letter එකකදී මේ imperatives use කරන්න පුළුවන්. හැබැයි formal letter එකකදී manager කෙනෙක්ට වගේ එහෙම කරන්න බෑ. හරි? send me a letter soon. මට ඉක්මනට letter එකක් එවන්න. එහෙම කියන්න පුළුවන්ද කවුරු හරි boss කෙනෙක්ට, කවුරු හරි lock එක්ට අපිට එහෙම කියන්න පුළුවන්ද? බෑනේ. ඒ නිසා අර verb එකකින් අපිට පටන් ගන්න පුළුවන් sentence එකක් informal letter එකකදී විතරයි. ඒක මතක තියාගන්න. හරි බලන්න මම 2021 paper එකේ informal letter එකක් select කරගත්තා ඔයාලත් එක්ක කතා කරන්න. අපි මේක පොඩ්ඩක් කියවලා බලමු මොකද්ද question එකේ තියෙන්නේ කියලා. One of your friends has lost his or her interest in studies. ඔයාගේ එක යාළුවෙක්ට studies වලට පාඩම් කරන්න තියෙන කැමැත්ත අඩු වෙලා තියෙනවා.
Write a letter to him or her encouraging him or her to pay attention to studies. ඔයාට letter එකක් ලියන්න තියෙන යාව encourage කරන්න. යාව ධෛර්යමත් කරන්න. යාව උත්සාහවන්ත කරන්න. මොකටද? To pay attention to studies. Studies වලට attention එක දෙන්න, අවවාදය දෙන්න කියලා යාව encourage කරන්න තමයි ඔයාට මේ letter එක ලියන්න කියලා තියෙන්නේ. Use about 100 words. අපිට 100 words තමයි ලියන්න තියෙන්නේ. ඒ වගේම include the followings. මෙන්න මේ පහත සඳහන් දේවල් ඇතුළත් කරන්න ඔයාගේ letter එකේ කියලා තියෙනවා. මොනවාද ඒ දේවල්? How you came to know about it. ඔයා කොහොමද ඒක දැනගත්තේ? ඒ කියන්නේ යාළුවා studies වලට යාගේ attention එක දෙන්නේ නැහැ, අවධානය දෙන්නේ නැහැ කියලා ඔයා කොහොමද දැනගත්තේ කියන එක යාට කියන්න ඕන letter එකේදී. ඒ වගේම ඔයාලා කතා කරන්න ඕන disadvantages of not paying attention to studies. ඔයා studies වලට හරි විදියට හොඳ අවධානයක් දුන්නේ නැති වුණොත් මොනවද තියෙන disadvantages? අවාසි මොනවද? ඒ වගේම අවසානයේට තියෙනවා advise your friend to start studies again. ඔයාගේ යාළුවට අවවාද කරන්න එයාට ආයි පාඩම් කරන්න පටන් ගන්න කියලා. අන්න එහෙම කියලා අවවාද කරන්න කියලා කියනවා. දැන් අපි informal letter එක ලියන්න පටන් ගමු. මුලින්ම අපි ලියන්නේ sender's address. හිතන්න ඔයා නම් මේ letter එක ලියන්නේ ඔයාගේ address එක තමයි ලියන්න ඕනේ. හිතන්න දැන් මම මේ letter එක ලියනවා කියලා. ඒ නිසා මම කියනවා අපි මොකක් හරි address එකක් දාමු. number 19 ඇඹිලිපිටිය රත්නපුර. number 19 බලන්න මෙතන කමා එකක් තියෙනවා. ඇඹිලිපිටිය කමා රත්නපුර full stop. ඊට පස්සේ ඔයාලා date එක දාන්න ඕන. date එකක් දානවා 27th June 2023. date එකක් දැම්මා. ඊට පස්සේ ඔයාලා salutation එක ඔයාලා යාළුවට ආමන්ත්‍රණය කරන්න ඕන. dear කියලා දාලා ඔයාලට කැමති නමක් ඔතනදී use කරන්න. මම කියනවා dear නිමාලි. මතක ඇතුව මෙතනදී කමා එක use කරන්න. dear නිමාලි. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ letter එකේ අන්තර්ගතය. content එක. එහෙමත් නැත්නම් body of the letter. මුලින්ම මෙතන body of the letter එකේදී ඔයා යාළුවගෙන් අහන්න ඕන ඔයාට කොහොමද? මම නම් හොඳින් ඉන්නවා. අනේ මට ඔයාට ලියන්නත් බැරි වුණා. ගොඩක් දවසකින් letter එකක් ලියන්නත් බැරි වුණා. ගොඩ දවසකින් මොකද මම මගේ studies එක ගොඩක් busy වෙලා හිටියේ. මෙන්න මේ වගේ ඔයාලට පොඩ්ඩක් අර හරි friendly conversation එකක් මුලින්ම අරගෙන යන්න පුළුවන්. මෙන්න මේ ටික අපි දැන් English වලින් කියන්න තමයි යන්නේ. ඉතින් ඔයාලා exam එකට යනකොට මම මේ දෙන sentences ටික ඒ විදිහටම කටපාඩම් කරගෙන ගිහිල්ලා ඒ විදිහටම ලියන්න. මොකද අපිට මොන informal letter එක ලියන්න ආවත් අපි යාළගේ සැප දුක අනිවාර්යෙන්ම අහන්න ඕන body of the letter එකේදී. ඒ නිසා මෙන්න මේ sentences ටික මතක තියාගෙන ගිහිල්ලා ඒ විදිහටම informal letter එකක් ලියන්න ආවොත් මුලින් ඒ ටික කියලා ඊට පස්සේ අදාළ අනිත් තොරතුරු ටික දාලා body of the letter එක complete කරන්න. හරි? මුලින්ම ඔයාලා මෙන්න මෙහෙම කියන්න. How are you getting on? ඔයාට කොහොමද? I'm keeping very well. මට නම් ගොඩක් හොඳයි. What are you doing these days? ඔයා මේ දවස්වල මොනවද කරන්නේ? I couldn't write to you for a long time because I was busy with my studies. I couldn't write to you for a long time because I was busy with my studies. මට ඔයාට ගොඩක් කාලෙකින් ලියන්න බැරි වුණා letter එකක්. හේතුව මම මගේ studies එක busy වෙලා හිටියේ. මෙන්න මේ ටික ඔය විදිහටම ඔයාලට ලියන්න පුළුවන්. ඊට පස්සේ අලුත් line එකකින් ඔයාලා පටන් ගන්න by the way. by the way කියලා ලියලා කමා එකක් දාන්න. by the way කියලා කියන්නේ ඒක නෙමෙයි. ඒ කියන්නේ දැන් අපි සැප දුක මෙයාගෙන් ඇහුවා by the way ඒක නෙමෙයි කියලා අපේ අර question එකේ දීලා තියෙන තොරතුරු ටික ඊගාවට අපි letter එකේ address කරන්න ඕන. එහෙනම් by the way කියලා දැම්මා කමාවක් දැම්මා. ඊට පස්සේ අදාළ ඉතුරු තොරතුරු ටික ඔයාලා complete කරගෙන යන්න ඕන. මුලින්ම තියෙනවානේ අපිට include කරන්න කියලා how you came to know about it. ඔයා කොහොමද ඒක ගැන දැනගත්තේ කියලා. ඒ නිසා ඔයාලා පුංචි කතාවක් සරල සිංහලෙන් ඉස්සෙල්ලා හිතින් ගොඩනගා ගන්න. ඊට පස්සේ අපි ඒක ඉංග්‍රීසි වලට translate කරගමු. ඔයාලට මෙහෙම කියන්න පුළුවන් මට ගිය සතියේ නතාෂිව හම්බුණා. එයා මට කිව්වා ඔයා ඔයාගේ කාලෙන් ගොඩක් වැය කරනවා ඔයාලගේ music practice වලට කියලා. ඔන්නෝක අපි දැන් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I met Natashi last week. I met Natashi last week. මට නතාෂිව ගිය සතියේදී හම්බුණා. And she told me. එයා තමයි මට කිව්වේ. එයා මට කිව්වා. And she told me that you spend a lot of time for your music practices. ඔයාගේ music practices වලට ගොඩාක් කාලයක් වැය කරනවා කියලා එයා මට කිව්වා. I know practicing music is good for your mental health also. මම දන්නවා ඔයාගේ mental health එකටත් music practice කරන එක හොඳයි කියලා. But you have to balance both music and education. නමුත් ඔයාට balance කරන්න වෙනවා music සහ education. අධ්‍යාපනය සහ සංගීතය කියන මේ දෙක ඔයාට balance කරන්න වෙනවා. ඊට පස්සේ අපිට තව අර කියලා තියෙනවානේ disadvantages ගැනත් කතා කරන්න කියලා. එයා studies නොකළොත් එයාට මොන වගේ අවාසියද සිද්ධ වෙන්නේ කියන එක ගැනත් letter එකේදී කතා කරන්න කියලා තියෙනවා. ඒ නිසා ඔයාලට කියන්න පුළුවන් how would you pass the exam
if you do not study well. හරි? How would you pass the exam if you do not study well? ඔයා පාඩම් කරන්නේ නැතුව, හොඳට පාඩම් කරන්නේ නැතුව ඔයා කොහොමද exam pass වෙන්නේ? question එකක්. ඊට පස්සේ ඔයාලට තියෙනවා තව ඔයාගේ යාළුවට ඇඩ්වයිස් කරන්නලු ආයි පාඩම් කරන්න පටන් ගන්න කියලා. අපි ඒක කොහොමද කියන්නේ? So make a timetable and start studying again. make a timetable එකක් හදලා පාඩම් කරන්න ආපහු පටන් ගන්න. දැන් අපිට මේ include කරන්න කියලා තිබුණ කරුණු හරීම සරලව අපි ඔක්කොම include කරානේ. ඊට පස්සේ ඔයාලා අලුත් paragraph එකක් පටන් ගන්න. රූල් එක අරින්න ඕනේ නැහැ. හැබැයි අලුත් රූල් එකට යන්න. Hope you won't miss your studies again. Hope you won't miss your studies again. මම හිතනවා ඔයා ආපහු ඔයාගේ ස්ටඩීස් මගේ හැරගන්න එකක් නැහැ කියලා. ඊට පස්සේ ආයෙ ඔයාලට ඊට යටින් යන්න පුළුවන් අලුත් රූල් එකකට යන්න. හැබැයි අර රූලක් අරින්න ඕන නැහැ. Give my best regards to your family. Give my best regards to your family. ඒ කියන්නේ අපි ඔය කියන්නේ මම ඔයාගේ පවුලේ අයව මතක් කරා කියන්න. අන්න එහෙම කියන්නේ give my best regards to your family. Hope to see you soon. ඔයාව ඉක්මනින්ම බලන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ ඉක්මනින්ම මම ඔයාව හම්බෙන්න එනවා කියලා අපිට මේ ලෙටර් එකේ කන්ටෙන්ට් එක අවසන් කරන්න පුළුවන්. එතනදී අපි අවසානයේට කිව්වා give my best regards to your family. Hope to see you soon. මෙන්න මේ sentences දෙකත් අපිට ඕනම informal letter එකකදී use කරන්න පුළුවන්. ඒ නිසා මේවා පාඩම් කරගන්න. ඊට පස්සේ අපිට අවසන් කරන්න පුළුවන් එක රූලක් හරින්න. ඊට පස්සේ ලියන්න your friend. Your friend. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් yours truly. මෙතනදී signature එකක් වෙනම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලගේ නම English letters වලින් ලියුවාම ඒ හොඳටම ඇති. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට සරලවම හරිම පහසුවෙන් informal letter එකක් ලියා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී කිව්වානේ මෙන්න මේ sentences ඔයාලා පාඩම් කරගෙන යන මේවා ඒ විදිහටම ඔයාලට exam paper එකේදී use කරන්න පුළුවන් කියලා. ඉතින් ඒවා ඇත්තටම use කරන්න පුළුවන්. ඒ නිසා පාඩම් කරගෙන යන්න ඔයාලට ලොකු help එකක් වෙයි exam එකට ඔයා English බැරිම කෙනෙක් නම් ඔයාලා English මුකුත්ම අල්ලලා නැති කෙනෙක් නම්. So guys, I'll see you soon in my next videos. Bye. Lots of love for you.